ඔබගේ තාත්තා අවුවට පිච්චිලා වැස්සට තෙමිලා ඔබ වෙනුවෙන් අපමණ දුරක් ගෙවාගෙන රැකියාවට ගිහිල්ලා ඔබ මේ දක්වා උස්මහත් කරන්නට ඔබේ මෑණියන් එක්ක කොයිතරම් වෙහෙසක් දරන්නට ඇද්ද? තාත්තගේ ගුණත් අපිට කවදාවත් කවියට නගලවත් පොත් පිටු ගණන් ලියලවත් ඉවර කරන්නට බෑ. නමුත් මේ ලෝකයේ සිටිනා වූ සියලුම පියවරුන් වෙනුවෙනුත් ඔබේ පියවරුන් වෙනුවෙනුත් මගේ පියතුමා වෙනුවෙනුත් අපි කවි කීපයක් ගායනා කර මේ පිය වන්දනාව මේ ආකාරයෙන් සිද්ධ කරමු. පෙම්මාදර ලායේලේ කිරි නොවුවාට අම්මාලේ සම සම තැන ලැබේ නවා ඔබට සම්මාසිත ලබාදීමා රැක්කාට නම්මා දේදාන වඳිනවා මාගේ පියතුමට නිම්මා නැති ගඟක් මෙනිසෙනේ හස ගැලුව රන්දා දෝත මාගේ කිරිසුර තල් බැලුව නින්දා නැතිව යන්නට පා වඩ එළුව සම්මා බුදුනි පියතුම මාගේ හද පාලුව ඉල්ලුව හැම දෙයම මගේ ළඟටම දුන්නේ මං දෙස බලාගෙන ඔබේ බඩ කට පිරුණේ දන්නවා නොපෙනුනත් ඔබ හාට කිරියෙරුණේ ගංගාවක් ලෙසින් සෙනෙහස ගොඩ ගැලුණේ මගේ දිවි රකින්නට දහදිය බිඳු හෙලලා අවැසි පෙරදුනා නුවේවි රිය දැකලා නිවසින් පිට වුණත් කෙතරම් දුර ඉඳලා පෙම්බර සිත නාතර උනේ මං දෙස බලලා අම්මාවත් බලාගෙන පිරි සෙනෙහසකින් ශක්තිය උනේ උරදීගෙන මහමෙරකින් පෙන්වා එළිය වෙන් කරමා ගනඳුරකින් ඉන්නේ ඔබ නිසයි මේ ලෙස පිළිවෙලකින් තුරුලේ තියා නාලවාසින ආවෙත්
හදවත ගැහෙන හැටි මට තාව මත්නිච්චි ගියමුත් අප නිසා වෙහෙසි ගත පිච්චි බුදු බව ලැබෙනවා රන් කාඳ අප්පච්චි බුදු බව ලැබෙනවා රන් කාඳ අප්පච්චි මගේ ආදරණීය දුවේ තමන්ගේ තාත්තට බුලත් කුරුල්ල පූජා කරලා ගාථාව සජ්ජායනා කරමින් මේ අවස්ථාවේදී වන්දනා කරමු. උත්නිකාරෝ අලින්ගිත්වා චුම්බිත්වා පිය පුත්තකං රාජමත්ජං සුපටිත්තං පීතුපාදං නමා